Hi everyone. කොහොමද ඔයාලට? අද මේ vlog එක මම කරන්නේ සිංහල සහ දෙමළ අලුත් අවුරුද්ද දවසේ. ඉතින් ලැබුවා වූ අලුත් අවුරුද්ද සියලුම දෙනාට සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා මුලින්ම මම ප්‍රාර්ථනා කරනවා. මේක අවුරුදු vlog එකක් නම් නෙවෙයි. ડોක්ටර් කෙනෙක් විදියට මගේ අවුරුදු දවස ගත වුණු විදිය ගැන ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න හිතුවා. අනිත් අයට වඩා ડોක්ටර් කෙනෙක්ගේ අවුරුදු දවස වෙනස්. මොකද එයාලා හැමෝම අවුරුදු දවසෙත් වැඩ කරන්න ඕනේනේ. ඉතින් ගොඩක් අය ඔන් කෝල් කරන්න ඕනේ. ඉතින් අද මගේ ඔන් කෝල් දවස. ඉතින් කිරිවත් කන්න උනේ හරිම කලබලෙන් තමයි මම කිරිවත් කාලා පැය කිහිපයකින් පස්සේ ඊටු එකට යන්න ඕනේ. ඊටු එකට ගියාට පස්සේ ඊටු එක ගොඩක් බිසි වුණා. ඉතින් එදා මට ලැබුණු එක්ස්පීරියන්ස් එක තමයි මම මේ විදිහට ඕගොල්ලොත් එක්ක ෂෙයා කරගන්නේ. මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඕගොල්ලන්ට දෙන්න වැදගත් පණිවිඩයකුත් තියෙනවා. ඊටියෝ එකට ගිහිල්ලා විනාඩි 5ක් විතර යනකොට මුළු ඊටියෝ එකම හොඳටම බිසි වුණා. මට හම්බුණු පළවෙනි පේෂන්ට් ගැන තමයි මම අද කියන්න යන්නේ. මෙයා අවුරුදු 30ක විතර පිරිමි ළමයෙක්. මෙතුමාගේ ප්‍රශ්නය වුණේ බඩපපුව දැවිල්ල දවස් කීපයක් තිබුණු එක. ඔහු දිගින් දිගටම කිව්වේ ඔහුට ගැස්ට්‍රයිටිස් තිබුණු බවත් මේක ගැස්ට්‍රයිටිස් වැඩි වුණු නිසා ඇති වුණු තත්ත්වයක් වෙන්න ඇති කියලා. හැබැයි අද ඒක අඩු වෙන්නෙම නැහැ කියලා තමයි වාටුවට ඇඩ්මිට් උනේ. ඒ වගේම හොඳටම වමන ගිහින් තිබ්බ උදේ ඉඳලා මේ වෙලාව වෙනකොට හොඳටම දාඩිය දාලා තමයි පේෂන්ට් තිබුණේ. ඒ කියන්නේ යාගේ ඇඳුම් තෙත් වෙලා වගේ තමයි ඒ අවස්ථාවේ තිබුණේ. ගොඩක් අය අහන දෙයක් තමයි ගැස්ට්‍රයිටිස් එකයි heart attack එකයි වෙනස් කරලා අඳුරගන්නේ කොහොමද කියලා. දැන් මේ පේෂන්ට් දිගින් දිගටම ගැස්ට්‍රයිටිස් කියලා ප්‍රකාශ කරනවා. ඒ වගේ මෙයාගේ වයසත් 30යි. අපි heart attack එකක් කියලා හිතන්නේ නැති වයසක්. නමුත් මම හිතුවා ECG එකක් අනිවාර්යයෙන්ම ගන්න ඕනේ කියලා. කොහොම කළත් අපිට ගැස්ට්‍රයිටිස් එකයි heart attack එකයි වෙන් කරලා අඳුරගන්න පුළුවන් ලේසිම විදිය තමයි ECG එක. අනිවාර්යයෙන්ම ECG එකක් අරගෙන heart attack exclude කරලා තමයි අපි ගැස්ට්‍රයිටිස් වල බෙහෙත් දෙන්න ඕනේ. හැබැයි සමහර clinical symptoms තියෙනවා මේ දෙක වෙන් කරලා අඳුරගන්න පුළුවන්. එකක් තමයි ගැස්ට්‍රයිටිස් වලට වඩා heart attack එකේදී එන chest pain එක ගොඩක් severe pain එකක්. ඒ කියන්නේ ඒක දරා ගන්න බැරි තරම් අමාරු pain එකක්. ඒ වගේ මේක අපි ගැස්ට්‍රයිටිස් වලට දෙන බෙහෙත් වලට අඩු වෙන්නේත් නැහැ. විනාඩි 20කට වඩා පවතින pain එකක්. සමහර අයට මේ pain එක පපුවෙන් පටන් අරගෙන එයාලගේ වම් අත දිගේ ගමන් කරනවා වගේ දැනෙන්න පුළුවන්. එහෙම නැත්නම් බෙල්ලට උඩු හනුවට යන්න පුළුවන්. හැබැයි සමහර අයට මේ symptoms ඒ විදිහටම එන්නේ නැහැ. අනිත් වැදගත්ම දේ තමයි මේ chest pain එකත් එක්ක ගොඩක් අයට හොඳටම දාඩිය දානවා. හොඳටම කියලා කියන්නේ එයාලගේ ඇඳුම් තෙමෙන තරමටම දාඩිය දානවා. වමන යනවා. එහෙම නැත්නම් වමන යන්න එනවා. සමහර අය කලන්ත වෙලා එන්න පුළුවන්. ඔය විදිහේ symptoms තියෙනවා නම් gastritis කියලා patient නිතර කිව්වත් එයාට past medical history එකක් තිබ්බත් gastritis කියලා diagnose කරපු අපි අනිවාර්යයෙන්ම ECG එකක් ගන්නවා. මොකද මේක ගොඩක් suggestive වෙන්නේ heart attack එකක් පැත්තට. මගේ මේ patient කිසිම medical history එකක් තිබුණේ නැහැ. ඒ කියන්නේ pressure, cholesterol, සීනි මොකුත් තිබුණේ නැහැ. ඉතින් අවුරුදු 30යිනේ. තිබුණු එකම විශේෂ දේ තමයි මේ පුද්ගලයා ස්මෝක් කරනවා. හොඳටම ස්මෝක් කරනවා. ඒ කියන්නේ දවසකට සිගරට් 15ක් 10ක් 15ක් අතර වගේ පාවිච්චි කරන කෙනෙක්. ඕක විතරමයි සිග්නිෆිකන්ට් දෙයකට තිබ්බේ එයාගේ මෙඩිකල් හිස්ටරි එකේ. ECG එක ගත්තට පස්සේ මම ටිකක් කලබල වුණා. ආයෙ ECG කිහිපයක් අරගෙන මම නැවත මේක චෙක් කරා. මේ ECG එකට අනුව එයාගේ සමහර වෙනස් වීම් තිබුණා. heart attack එකක ලකුණු පෙන්නපුවා. ඊට පස්සේ මම cardiology team එකෙත් idea එක අරගෙන තීරණය කරා මේක STEMI එකක් කියලා. ඒ කියන්නේ ST elevation MI කියලා අපි කියනවා myocardial infarction එකක්. මයෝකාඩියම් එක කියලා කියන්නේ heart එකේ muscle එක. infarction එකක් වෙනවා කියලා කියන්නේ මේ muscle එක මැරෙනවා කියන අදහස. එතකොට myocardial infarction එකක් අපි ලේසියට MI එකක් කියලා තමයි ගොඩක් වෙලාවට කියන්නේ. නැත්නම් heart attack එකක් කියන්නේත් මේකටම තමයි. මේ පික්චර් එකේ aorta කියලා කියන්නේ heart එකෙන් අපේ ශරීරය පුරාවටම blood අරගෙන යන
ප්‍රධාන දමනිය. එතකොට ඇයෝටා එකෙන් මුලින්ම එයාටම බ්ලඩ් සප්ලයි එකක් දී ගන්නවා. ඒ කියන්නේ මුලින්ම පටන් ගන්න මේ කොරනරි ආටරීස් කියලා හાર્ට් එක විසින් හાર્ට් එකටම බ්ලඩ් සප්ලයි එක දී ගන්න ආටරීස් ටික. මෙතන ප්‍රධාන බ්‍රාන්චස් දෙකක් තියෙනවා රයිට් කොරනරි ආටරි සහ ලෙෆ්ට් කොරනරි ආටරි කියලා දෙකක්. ආපහු ලෙෆ්ට් කොරනරි ආටරි එක තවත් බ්‍රාන්චස් දෙකකට බෙදෙනවා. මගේ පේෂන්ට්ගේ වෙලා තිබුණේ රයිට් කොරනරි ආටරි කියන ආටරි එක බ්ලොක් වෙලා තිබුණ එකයි. ඒක නිසා එයාගේ හાર્ට් එකේ ඒ ආටරි එකෙන් සප්ලයි කරන ඒරියා එකට බ්ලඩ් සප්ලයි එක අඩු වෙලා ඉන්ෆාක්ෂන් එකක් වෙලා තමයි ඇවිල්ලා තිබුණේ. MI එකක් ඩයග්නෝස් කරාට පස්සේ අපිට ඔප්ෂන් දෙකක් තියෙනවා. එකක් තමයි PCI, ඒ කියන්නේ percutaneous coronary intervention. අනිත් එක තමයි thrombolysis එක. PCI කියලා කියන්නේ අපි patient ඩයි එකක් විදලා එයාගේ heart එකේ block වෙච්ච vessel එක හොයා ගන්නවා. ඊට පස්සේ ඒ block එක අයින් කරන්න අපි එතනට stent එකක් දානවා. ඒක available වෙන සමහර hospitals වල විතරයි. ඒක available නැති hospitals වල තියෙන option එක තමයි thrombolysis කියලා කියන්නේ. thrombolysis එකේදී අපි කරන්නේ ලේ කැටිය දිය වෙන්න අපි ඉන්ජෙක්ෂන් එකක් විදිනවා. ඒකෙදී අපි යොදාගන්න බෙහෙත් එක තමයි IV tenecteplase කියලා කියන්නේ. MI එකක් තියෙන patient කෙනෙක් කියලා කියන්නේ high risk එකක් තියෙන කෙනෙක්. ඒ නිසා closely patient monitor කරන්න ඕනේ. thrombolysis කරාට පස්සෙත් අපි පැයක් විතර patient monitor කරලා ඊට පස්සේ ECG එක repeat කරලා බලනවා. ඒ අතරතුර යාට reperfusion arrhythmias කියලා heart එකේ rhythm එකේ වෙනස් වීම සිද්ධ වෙන්න පුළුවන්. මූලික ප්‍රතිකාර වලින් පස්සේ අපි patient තවත් ඉන්වෙස්ටිගේෂන් කීපයක් කරන්න යොමු කරනවා. එකක් තමයි 2D echo කියලා කියන්නේ අපි heart එක ස්කෑන් කරලා බලනවා ඉතින්දී. ඕගොල්ලෝ ගාව 2D echo reports තියෙනවා නම් අම්මලා තාත්තලාගේ හරි බලන්න එතන EF කියලා එකක් ඇති. ඒකෙන් කියන්නේ ejection fraction කියන අදහස. ejection fraction එකෙන් තමයි බලන්නේ heart එක කොච්චරක් වැඩ කරනවද කියලා. ඒක 140ද 50ද 60ද යනාදී වශයෙන් ඒගොල්ලෝ එතන මෙන්ෂන් කරලා තියෙනවා. ඊටත් පස්සේ මම අර කලින් කිව්වා වගේ කොරනරි ඇන්ජියෝග්‍රෑම් කියන පරීක්ෂණයට patient යොමු කරන්න ඕනේ. එතනදී ඩයි එකක් දාලා heart එකේ ඔක්ලූඩ් වෙලා තියෙන ඒරියා එක හොයාගෙන අදාළ ප්‍රතිකාරය ඒගොල්ලෝ සිද්ධ කරනවා. එක්කෙදී ස්ටෙන්ට් එකක් දැමීම හෝ බයිපාස් ශල්‍ය කර්මයක් සිද්ධ කිරීමට සිදු වෙනවා. ඊට පස්සේ අපි patient දීර්ඝකාලීනව treatments පටන් ගන්නවා, medicines පටන් ගන්නවා, aspirin, clopidogrel, atorvastatin එක තවත් බෙහෙත් අහුරක්ම patient බොන්න වෙනවා මේකෙන් පස්සේ. අවුරුදු 30ක් විතරක් වෙච්ච කිසිම family history එකකුත් නැති මේ තරුණයාට heart attack එකක් එන්න ප්‍රධානම හේතුව උනේ මෙයාගේ මේ smoking habit එක. මම දැන් කියන්නේ heart attack එකක් එන එක වළක්ව ගන්න නම් අපිට මොනවද කරන්න පුළුවන් කියලා. ප්‍රධානම දේ තමයි මගේ මේ කෙටි කාලින එක්ස්පීරියන්ස් එකකින්. ඒ කියන්නේ අවුරුදු 2ක් විතර වැඩ කරලා ගොඩක්ම heart attack එක ආවේ ගොඩක් වයසකම අය නෙවෙයි. ඒ කියන්නේ අවුරුදු 30 40 50 ඒ අතරතුර වයස් සීමාවන් වල patients තමයි ගොඩක්ම ආවේ. අනිත් එකේ ගොඩක් අයට මේ smoking history එක තියෙනවා. ඒ කියන්නේ significant risk එකක් තියෙනවා smoking වලින් heart attack එකට. ඒ නිසා smoke කරන අය ඉන්නවා නම් නවත්තන්න, පටන් ගන්න අය හිතාගෙන ඉන්න අය ඉන්නවා නම් කවදාවත් මේ habit එක නම් පටන් ගන්න එපා. ඊළඟ වැදගත්ම දේ තමයි non communicable diseases වලින් prevent වෙන එක. ඒ කියන්නේ සීනි, ප්‍රෙෂර්, කොලෙස්ටරෝල් වගේ ලෙඩ වලින් prevent වෙන්න ඕනේ. ශරීරයේ බර අඩු කර ගන්න ඕනේ. ඒ සඳහා අපිට දේවල් දෙකක් කරන්න පුළුවන්. එකක් තමයි healthy diet එකකට පුරුදු වෙන්න. carbohydrate අඩු කරන්න, sugar consumption එක අඩු කරන්න, fiber diet එක පුළුවන් තරම් වැඩි කරගන්න. fibers තියෙන්නේ ගොඩක් වෙලාවට fruits and vegetables වල. ඒ වගේ healthy diet එකක් පුරුදු වෙන්න, ඒ වගේම workout කරන්න. සාමාන්‍යයෙන් recommend කරන්නේ සතියකට මිනිත්තු 150ක්. ඒ කියන්නේ මිනිත්තු 30 ගානේ සතියකට දවස් 5ක් exercise කරා නම් ඇති. අනිත් කාරණාව තමයි හොඳට නිදා ගන්න. පැය 6ක් 7ක් නිදා ගන්න. ස්ට්‍රෙස් වෙන්න එපා. ඒ හැමදේම heart attack එකක් එන්න හේතු සාධක වෙනවා. ඉතින් අද පාඩම තමයි chest pain එකක් ආවොත් බල ඉන්න එපා. ළඟම hospital එකට ගිහිල්ලා ECG එකක් අරගෙන ડોක්ටර්ට පෙන්නන්න. මොකද කොච්චර
අපිට ක්ලිනිකල් ඩිෆරන්ෂියේට් කරගන්න හැදුවත් අපිට හරියටම කියන්න බෑ මෙන්න මේ සිම්ටම්ස් එන්නේ මෙන්න මේ ગેස්ට්‍රයිටිස් වලටයි මේ සිම්ටම්ස් එන්නේ heart attack එකටයි කියලා. ECG එකක් ගන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. ඊටාම සුළු පරීක්ෂණයක්. ඒක කරගෙන බලන්න ඕනේ heart attack එකක් එක්ස්ක්ලූඩ් කරන්න. බල ඉන්න එපා. සමහර දන්න patientsලා ඉන්නවා අඩුවේ කියලා හිතලා නිකන් ඇඟපතේ අමාරුවක් කියලා හිතලා ගෙදර ඉඳලා ඇරෙස්ට් වෙලා හොස්පිටල් එකට අරගෙන ආපු. ඒ කියන්නේ heart එකේ රිද්ම් එක වෙනස් වෙලා heart එක වැඩ කරන්නේ නැති වෙලා තමයි ඒගොල්ලෝ හොස්පිටල් එකට අරගෙන එන්නේ. සමහර අය අපිට බේර ගන්න පුළුවන්, සමහර අය අපිට බේර ගන්න බැරි වෙන්නත් පුළුවන්. ඉතින් ඒ වගේ අවාසනාවන්ත තත්වයකට යන්නේ නැතිව chest pain එකක් ආපු විගසම ළඟම හොස්පිටල් එකට ගිහිල්ලා චෙක් කරගන්න. ඒ වගේම නිතර සීනි ප්‍රෙෂර් කොලෙස්ටරෝල් ඔන්න ඔය කියන තුනත් චෙක් කරගන්න. අම්ල තාත්තලට කියන්න චෙක් කරගන්න කියලා මතක් කරන්න ඒගොල්ලන්ට. ඉතින් ওই විදිහට තමයි මගේ අවුරුදු දවස ගත කරන්න උනේ. පැය 8ක් විතර වැඩ කරලා ඊට පස්සේ මම ගෙදර ආවා. එතකොට ඇවිල්ලා කරපු දේවල් තමයි මේ. Thank you for watching my video. ඔගොල්ලෝ මොනවා හරි ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් bye bye.